අනාකුලාච කම්මන්තා, නොකළ යුතු රැකියා අතෑරලම දාන්න. අර අත්ති සුඛේ තියෙන්න ඕන, මම මේක හම්බ කරගත්ත එක බොහොම සාධාරණයි කියන එක. හැන්දෑවේ නිදා ගන්න යනකොට අත් දෙක පපුව උඩින් තියාගත්තාම පපුවේ ගැස්ම අත් දෙකට වදිනකොට මම හරි අවංකයි කියන හැඟීම දැනෙන්න ඕනේ. මගේ මේ සල්ලි හරි පිරිසුදුයි කියන හැඟීම දැනෙන්න ඕනේ. මේ වගේම තමයි මගේ අම්මට තාත්තට මගේ දරුවන්ට මගේ බිරිඳට මගේ පවුලට මම යුතුකම් කරන්නේ. ඒ ආශිර්වාදයත් එක්ක තමයි නඩත්තු වෙන්න ඕනේ පින්නතුනේ. බුදුවරු දේශනා කරන්නේ ඒ නිසා මං යෝජනා කරනවා. අනාකුලාච කම්මන්තා, ඒ නොකළ යුතු දේවල්, අනිසි දේවල් මේ වෙනකන් කරා නම් ජීවිතව නැත්තටම නැති කරලා දාන්න.